9. ඉතින් අද I'm one. 9 1. හරි බොයිස්, ඇඩ් එක ගියා. හැමදාමත් කියනවා වගේ ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ ගේම් එක ගහන යාළුවටත් ෂෙයා පාරක් දාන්න. වාහන සද්ද පද්ද ඉතින් ගණන් ගන්න එපා. ඉතින් දන්න කට්ටිය දන්නවා ඇති මේ ගේම් එක 911 කැනිබල්. ගත්තේ කොතනින්ද බඩු? එතනින් ආයෙමත් තියන්න ඕන. ඉතින් අපි මෙන්න මේ ගමු. මේක අරන් මේක අරිමු බොයිස්. ඇරියා. හරි. ගැටුවා. එතෙන්ට I යන්න need to put boys. everything back where I took it. ආ මෙතන රෙදි කෑල්ල තියෙනවා ඔයාලට පේනවා ඇති. පොඩ්ඩක් ඉන්නකෝ මේ සෙටින් පොඩ්ඩක් හදාගන්න. අපි මේක පොඩ්ඩක් වැඩි කරමු. හරි හරි. හරි බොයිස්. දැන් අපි මේ ඔයාලා දන්නවා ඇති. ඉතින් කියන්න දෙයක් නෑ. මේකේ ලාච්චුවක් ඇරියොත් අනිවාර්යෙන්ම ඒක වහන්න ඕන. එන්නේ ඔක්කොම කරන්න ඕන. ඉතින් මේ දැන් බොයිස් ඉතින් එක දිගට වීඩියෝ ගේන්නත් බෑ අමාරුයි. දැන් විභාගෙත් ලං වෙලානේ. ආ මෙතන යතුරක් තියෙනවා. ආ ඒක ඇසිඩ් එකට වැටුණු බොයිස් ඉතින් දන්න කට්ටිය දන්නවා. ඒ කෝ මෙතන තිබ්බ මේ එක අත් ග්ලව්ස් එක නෑ බොයිස්. පේනවා ඇති. අත් ග්ලව්ස් එක නැත්තම් අපි කොහොමද ගන්නෙ? ඇතුළට අත දාන්නත් බෑනේ. පොඩ්ඩක් බලන්න. බෑ බෑ හෑන් මේ එකක් ඕනලු. බලමු පොඩ්ඩක්. මේ ඩෙස්ක් එක යට මේ තියෙන බඩු. ගනි. හරි බොයිස්. අපි යන් ඒක ගන්න. තාමත් සෙම බොයිස් ඉතින් ගණන් ගන්න එපා. මේ යතුරෙන් පුළුවන් අපිට මේක අරින්න. අපි හරි. බෑද බං? බෑද? ආ පුළුවන්. ඒකේ තියෙනවා කියත. ඒක අපි වහමු. ඊට පස්සේ කියතෙන් අපි සටපට ගාලා ගිහිල්ලා මේ කපමු. ඊට පස්සේ කපමු. දැන් බොයිස් දොර අප්පට හුද්දෝ. Shit, shit. වහමු He's boys coming දොර. here. පොඩි සද්දයක් ආවා ඔයාලට එහෙම නැති. දැම්මනේ. හරි හරි. I need to get back to the cave. Hope he hasn't noticed that I left. I hope he hasn't noticed. ඉබ්බ දාගමු. මං මොකුත් ඇරලා නෑ කියලා මං හිතනවා. බලමු. බලමු බලමු. ඔව් ගයිස්, අරු ඇවිල්ලා බැලුව පේනවා ඇති. ඒ මොකද්ද? ආ නෑ නෑ. හරි හරි බොයිස්, ඌ ගියා. ඌ ගියා. අපි පොඩ්ඩක් මෙතෙන්ට එලා යමු තව ටිකක් වෙලා. උඩටම යන එකයි මෝ. ඌ උඩටම යන එකයි මෝ බොයිස්. දැන් නම් ගියා ඇති. අපි ඉබ්බාරිමු. හරි. අපි මෙතන ඉබ්බාරිමු. හරි බොයිස්. පේනවා ඇති මෙතන පිටියේ මේ කළු පාට මේ එකක් තියෙනවා. ඒක මේව කරන්න අපිට අර අපිට කලින් හම්බ රෙදි කෑල්ල ඕන. ඒ තියෙන්නේ. මං හිතනවා අර ගිහිල්ලා ඇති නේද? අපි මේකෙන් මේක මේව කරලා මේක වහන්න ඕන. ඇරලා නම් තියන්න එපා වහන්න. ඊට පස්සේ අපි මේක පිහිටවමු. 5යි 2යි 5යි 2 නෑ 522 බොයිස් මේක අපි ගිහින් ගහමු.. 1 2. Oh, it worked! හරි. අපි දොර අරිමු. ඒ ඇත්තටම මේ සද්ද හිලවත් අනුගේ කන් ඇහෙන්නේ නැද්ද බං? ආ යතුර හම්බුණා බොයිස් ගැම්මක්. අනේ වටපිටාවේ සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. අද අපේ ගෙදර කට්ටියක් ඇවිල්ලා ඉන්නේ, ඉතින් ගණන් ගන්න එපා. හරි බොයිස්, දැන් අපිට තව කී එකක් හම්බුණා. අපි යම් බලන්න මෙහෙට පොඩ්ඩක් ආයේ. අපිට දැන් මොකොද්ද කරන්න තියෙන්නේ? අපිට මේක යතුර වෙන්න ඕන හම්බුනේ. අපි යම් බලන්න බොයිස්. ආ මේක යතුර. ආ ඔන්න කට් සීන් එකක් ප්ලේ වෙනවා, අපි බලමු. ඕ ඊ දකීද බං, දකීද? අනේ අම්මට මිනිහෙක් ඇතක් බං. අඩෝ මූට බං ඔව් කපන්න මෙයාර හිරිකිත නෑ වගේ නැද්ද බං? තරම් හිරිකිත. ඒකට ෆියුචර් දාගමු. මෙන්න මෙතන තියෙන ස්කුරුප් නියම. ඒක ගමු. හරි. ඊට පස්සේ යතුර පස්සේ ගමු. හරි හරි බොයිස්, ඇඩ් එකක් ආවා. ගණන් ගන්න එපා. ෆියුස් එක කොහෙද තියෙන්නේ බොයිස්? ෆියුස් එක. ෆියුස් එක, ෆියුස්, ෆියුස්. මට ඒ වචන කියවෙන්නේ නෑ ඔය. සෙමත් එක්ක නිසා වචන කියවෙන්නේ නෑ. මොකද්ද අපිට තව බලන්න අමතක වුණේ මේ හරිය? මොකොත් නෑ නේද? ආ නෑ, අපිට මේ හරිය බලන්න බැරි වුණා. මේ හරිය මොනවා හරි තියෙනවද? ආ ෆියුස් එක තියෙනවා බොයිස්. ෆියුස් එක තිබ්බා. අපි යන්. මං හිතනවා අර ඌට සද්දවත් දැනෙන්නේ නැතුව ඇති කියලා. ඌ මොනවා හරි කපනවා. ඒක දාමු. දාලා වහමු. අපි මේකත් වහමු. අපිට දැන් තියෙන්නේ මෙන්න මෙහෙ. ඉතින් ගොඩක් කට්ටිය මේක ප්ලේ කරලා තියෙනවා. දක්ෂයා, යකා මෑන් ගොඩක් කට්ටිය ප්ලේ කරලා තියෙනවා. කමක් නෑ. ඉතින් මේ මගේ වීඩියෝ එකත් බලලා ඉතින් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා දාලා පොඩ්ඩක් උදව් වෙන්න. ග්‍රීස් බෝතලේ තියෙන බොයිස්. හරි. ග්‍රීස් බෝතලෙත් හම්බුණා. අපි උඩ දොර වහලා නේද ආවේ? ඔව් ඔව් වහලා ආවා. පස්සේ අපි මේක මෙතන මේව කරලා මේක මේව කරන්න ඕන. එතකොටම ඔය සද්දේ එනවා අන්න අර ඌ. Shit, shit, shit. He's coming here. හරි බොයිස්, අපි ඉක්මනට යන්. තප්පර ගානක් තියෙනවා. අයියෝ අරේ වහපන්. හරි බොයිස්, හරි හරි. ඉතින් බොයිස් මේ ගොඩක් කට්ටිය වීඩියෝ කරලා ඇත්තේ. ඉතින් ඒ එයාලගේවත් බලන්න බලන්න එපා කියන්නේ එයාලගේවත් බලලා මේ වීඩියෝ එකටත් ඉතින් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරක් දාලා යන්න. ඉතින් කමෙන්ට් එකක් හරි දාන්න, ඉතින් බෑනලා හරි දාන්න. අඩුපාඩු තියෙනවා නම් කියන්න. මේ වීඩියෝ ගහන් ඉන්න යාළුවෙක්ට හරි ෂෙයා පාරක් දාලා එයාටත් කියන්න ඉතින් ලයික් පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා පොඩ්ඩක් හෙල්ප් එකක් දෙන්න කියලා ඉතින්. මැසේජ් එකක් ආවා බං. හරි අවුලක් නෑ. අරූ ගියාද? අරූ ගියාද? ආ මේක අරින්න පුළුවන්. ඊ ඊ ඊ ඊ වහපන්. උඹ අරු ගියාද බොයිස්? ඌ ගියාද දන්නේ නෑ කොල්ලෝ. කුරුල්ලොන්ගේ සද්ද ඇහෙනවා ඇති උදේ පාන්දර වීඩියෝ එක කරන්නේ. ඒ නිසා ගණන් ගන්න එපා. අයියෝ පොඩ්ඩක් ඉන්න බොයිස් ඇඩ් එකක් බං. හරි හරි බොයිස් ඇඩ් එක ගියා. මෙහෙ දැන් ඇවිල්ලා මේ කුරුල්ලෙක් වැළලෙනවා හොඳේ. ඉතින් මට ඉතින් එනවා කියන්න මං කියන්නේ ඔය ගණන් ගන්න එපා. ඉතින් බොයිස් වීඩියෝ එකක් කරද්දි විතරයි මුන් පැනෙන්න හදන්නේ. අපි යම් බලන්න. හරි කුරුමිණිය තියලා. අයියෝ සද්ද බද්ද වැඩි ඇති. ඉතින් ගණන් ගන්න එපා. හරි හරි බොයිස්, අපි යන් ආයෙම කෝල් එකක් ආවා ඔය ෆෝන් එකට. හරි හරි දැන් ඉන්න අපි අන්තිම හරියේ. මේ ගණන් බලවල මේක නම් දැම්මටත් වැඩක් නෑ ඉතින් කොහොමත්. ඒ කොහොමද ඉතින් උර ඇරියහම මේක මේ වෙනවා. ඒ නිසා වැඩක් නෑ. අපි යන්. හරි අරූ හරි හරි. ඌ තාම අර කපනවා. අපි දැන් මෙතන තියෙනවා මේක. මේකේ වරන් ආ තව මෙන්න මෙතන මේ ස්ක්‍රූ නියම කරන්න වැඩකුත් තියෙනවා. අපි ඒකත් කරමු. මේ යන ගැලවෙන සද්ද මූට ඇහෙන්නේ නැද්ද බං? නෑ බොරු නෙවෙයි ඇත්ත කියන්නේ ඇහෙන්නේ නැද්ද? ඔය ඉතින් ඌරු මූණ දාන් ඉන්නේ කන් දෙක අතර මේව දාගෙන නැත්තේ. දොර අරිමු. ඇයි දොර අරින්න බැරි? මං අර යතුරු ගත්තද? ඔව් ඒ දොර අරින්න බැරි. මොකක් හරි කිව්වා. අයියෝ ඇඩ් එකක් එන්නද හදන්නේ. අයියෝ. හරි බොයිස් ඇඩ් එක ගියා. ඇඩ් එක ගියා බොයිස්. අපි මේක ඇයි බං අරින්න බැරි? මේක ඇරියට වැඩක් නෑනේ. මේකේ ස්විච් ටික දැම්මේ නෑනේ. ෂෝක් මොලයක් අපිටත් තියෙ. අරපන් අරපන් අරපන්. We need to lock the door. I got you. You think? අරපන් අරපන් දුවපන්. Yes boys, මගේ චැනල් එක පළවෙනි පාරට ගේම් එකක් ඉවර කරපු ගේම්. එහෙනම් බොයිස් අද අපිට යනවා. අද අපි යනවා. බයි බයි.